රයිට් මල්ලි, මේ ඔන්න දැන් තමයි පොඩි වැඩක් කරන්න ලෑස්ති වෙන්නේ. ඒ වුණා පොඩි කම්මැලි කමක් ආවා. අපි දැන් නිකන් තනියෙන් ඔව් දන්නවා දන්නවා දන්නවා. බොහොම ස්තුතියි ඔබගේ දැනුම් දීම පිළිබඳව මා අගේ කොට සලකමි. මధుරංග. හරි, මේ මල්ලි නිකන් මේ පාළුවට ගිහිල්ලා තියෙන වේදිකාවට ගෑනු ළමයෙක්ට එන්න කියන්න යන්නේ. හොඳ නැද්ද? හොඳයි නේ? කොල්ලෝ ආසයි. මල්ලි එන්න කියන්නද? ඇන්ටි කෙනෙක් හරි කමක් නෑ. ආපෝ එපා. බුදු අම්මෝ. ඇන්ටි කෙනෙක් ඇවිල්ලා මොකද ලව් සින්දුවක් කියන්න පුළුවන් ඇන්ටිට? බෑනේ. මොකද ඇන්ටි ළඟට ගිහිල්ලා කියන්නයි ඔබ තරම් පෙම් කළ කිසිවෙක් නැති තරම්. එහෙම හරියන්නේ නෑනේ. එහෙම හරියන්නේ නෑ. සාමාන්‍ය තරුණ ගෑනු ළමයෙක් ඕනේ. මං හිතන්නේ ඇවිල්ලා ඉන්නවා ගෑනු ළමයෙක්. අද මං පින්වන්තයි. විසිල් එකක් ගහන්නද? කටින් කතා කරන අම්මුඩියක් ගහන්නද? කොහොමද හොඳ? කැමති දෙයක් කැමති. නංගි එන්න නංගි. නංගියෝ. ඔන්න බලන්න ආවේ නැත්තම් රුපියල් කීයක්ද හොට් හොට්. පර්ස් එක වෑන් එක ගියානේ. නංගි නැද්ද මේ? නෑ නෑ නංගි. මං දැක්කා අර අර නංගි ඔයා දැක්කන් ආවේ? නෑ නෑ. නංගි කවුරු හරි උස්සන් ගියාද දන්නේ? අනේ නංගි එහෙම වෙලා නෑ නේද? ඔයා නැති වෙලා නෑනේ ඉන්නවනේ. එන්න පරිස්සමෙන්. එනවා. නිකන් සුරංගනාවියක් වගේ. බලන්න නිකන් දැක්කම ඇදීලා යනවා. ඇදීලා. මේ ඇයි නිකන් මොකක් හරි නිකන් මෙයා නිකන් රිවර්ස් කේබල් එකක් නිකන් අප්සෙට් වෙලා ඔය කෙලින් ඉන්නකො ඔයා නිකන් අන්න හරි. ඔහොම ඉන්නකොට නිකන් කොල්ලට ගස් එනවා නිකන්. දැන් බලන්න ඔයාව දැක්කම මට නිකන් සින්දු කෑලි එක එක ඒවා එනවා හිතට. එහෙම වුණාම පොඩ්ඩක් ළඟට මේ නංගි මේ. ඔයාගේ නම මොකද්ද? නම සිරිය ලතාලු. ෂෝ සිරිය ලතා සිරිය ලතා මගේ සිත ගත් කලු. එල්ල සුළු වෙනවා. සිරිය ලතානේ. ආ නංගි මොකද එහෙ කරනව නෑනේ. මේ අක්ෂයගේ කන් ඇහෙන්නේ නෑ. සුරංගනා ඔයාගේ නම ඇත්තටම කියන්නේ සුරංගනාවේදී. ඒක නෙමෙයි. ඒ වුණාට මල්ලි මෙයා දැක්කම මට පොඩි සින්දුවක් මතක් වුණා. කියන්නද? කට්ටියම කියමු මගෙත් එක බෑ. ළඟ ඉන්න ගෑනු ළමයින්ට ඒවා කනට කොඳුරන්න එපා. ගුටි කන්න ඒ ප්‍රේමවන්තයා. නිල ඔබේ දැස යහනාව සුවදේ එන්න සැතපෙන්න ඉඩ දෙන්න නිබදේ සීත දුරු වෙන්නේ අද වාගේ සීන හෙළි වෙන්නේ හෙට ආයේ ඉරුටයි සීන හෙළි වෙන්නේ හෙට ආයේ ඉරුටයි. නංගි මේ සුදු පාට මිදුන් ගලලා අර පේන කන්දේ වෙලිලා දැකනේ මද හාස පෙම්වා බැඳිලා අපි දෙදෙනාට රහසේ කියාදී කකුලත් නෑ හරියට එනවා ආදරේ. ඔයා දැක්කනේ? දැක්කනේ නේද? එයා දැක්කා. මොකද්ද? අර කන්ද. මොන කන්දද? නැගිටින්න පෙන්නන්න. මොන නංගි? නැගිටලා පේන්නේ නැති හින්දා තමයි ඉඳගත්තේ. නෑ නෑ බලන්න බලන්න. සුදු පාට මිදුම් ගලලා නංගි අර පෙන කන්දේ වෙලිලා අර මදහස පෙන්වා බැඳිලා අපි දෙදෙනාට රහසේ කියන්නේ. දැක්කද මధు නිකන් ඩ්‍රම් එකක් දෙනවා. ශම්ලි අයියා බලන් ඉතින් මధుව දුන්නේ. ඉතින් ඇත්තම දැක්ක නෑනේ. ඕනේ බලන් ඉන්න ඕනේ. මේ මොකද මීහරකො කන්දක් තියෙන්නේ මෙතන. නංගි ඔයා දැක්කනේ? අර රාජ්‍ය ලෝකයක් අර වතුර නම් අර අර තේ වත්තක් මැදි. ඔය කොහේ ඉන්නවද දන්නේ නෑ. මෙයාට ඇස් කන්නට මේ. ඔයාට මං තාම දැක්කේ නෑ. ඔයාට මං සින්දුවක් කියනවා. කියන්නද? කමක් නෑ ඔයා සුදුයි. එනකොට මේක මගේ ගර්ල්ට කිව්වේ. ඔයාටම කියන්න. මල්ලි අහමු ලංකාවේ ගොඩක් අය ආදරය කරන සින්දුවක්. කළු කෙල්ලෝ. ඇයි? වහලා වහලා. චුට්ටක් යන්න බෑ. චම්ලි අයියේ. ඔයාලා පාළු කන්ද හිත පුරාම රූප ඇඳ තිබෙනවා. ඔයා සුදු වුණාට කාරි වන්න මට මනාප නේද සුන්දරි. බිම ඔයාලා පාළු කන්ද හිත පුරාම රූප ඇඳ චුට්ටක් කොට වුණාට කාරි මන්ද මට මනාප නේද සුන්දරි. නංගි ඔහොම මාරු වෙන්න එන්න එහෙම මෙන්න මෙහෙට එන්න. මේ ඉස්සරහට වෙලා ඉන්න. ඒ ඒ ඔයා පස්සට යන්න. මම මෙයා බලාගෙන. අන්න අතෙන්ට වෙලා කියනවා දැන් අතෙන්ට. නීල නෙත තෙතී ලබන්ට දේව වරම් මට ලැබෙන්න. නීල නෙත තෙතී ලබන්ට දේව වරම් මට ලැබෙන්න. බාර වෙයන් කිරිමවුන්ට නංගි අම්මෝ පාන සිතේ දුක නෙවෙන්න ඕනේ. බිම ඔයාලා පාළු කන්ද හිත පුරාම රූප ඇඳදී චුට්ටක් සුදු වුණාට කාරි මන්ද මට මනාප නේද සුන්දර. මං ආසම ඔයාට. හරි කරදරේ මුන්ගේ බං. ඔයාට තමයි ආස. මෙයාව ලැබුණොත් මං බඳිනවා. දෙනවා දෙකක් රිදෙන්න. සිතේ තුරුළු වී නිදන්ට හින පැදුර දිග ඇරෙන්න. සිතේ තුරුළු වී නිදන්ට හින පැදුර දිග ඇරෙන්න. සීගේ සියලු ශ්‍රී වැඩෙන්න. නංගි ඔයා මේ බාර වෙන්න මේකප් මැකෙන්න. බිම ඔයාලා පාළු කන්ද හිත පුරාම රූප ඇඳදී චුට්ටක් රතු වුණාට කාරි මන්ද මට මනාප නේද සුන්දරී. බිම ඔයාලා පාළු කන්ද හිත පුරාම රූප ඇඳදී ඔයා කොට වුණාට කාරි මන්ද මට මනාප නේද සුන්දරී. හේ.